right. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ ඔයාලගේ මොඩලින් ස්පීඩ් එක. ඒ කියන්නේ ඔයාලගේ මොඩලින් ප්‍රොසෙස් එකේ ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන් ටිප් එකක් ගැන. ඉතින් ඕගොල්ලෝ හදන මොඩල් එක මොන වගේ එකක්ද කියන එකත් එක්ක මේ මම කියලා දෙන එක යූස් කරන්නේ කොහොමද කියලා එක වෙනස් වෙනවා. මේක ඩිෆෝල්ට් ඇඩොන් එකක් Blender ඇඩොන් එකේ එන Blender වල. ඉතින් ඒක enable කරගන්න විදිය සහ ඒකෙන් වැඩ කරන විදිය අපි බලමු. මුලින්ම ඕගොල්ලන්ට අවශ්‍ය කරන ඔබ්ජෙක්ට් එක ගන්න මම මෙතනින් cube එකක් ගන්නවා දැනට. right මේ විදියට. පස්සේ මම හිතන්නම් මම මේ විදියට මට මේකේ මෙතනින් කර්ව් එකක් ඒ කියන්නේ මේක ඇතුළට කුහරයක් වගේ එකක් හදා ගන්න ඕනේ මේ ඔබ්ජෙක්ට් එකේ. right ඒකට මම ගන්නවා මෙන්න මේ විදියට ස්පියර් එක. ස්පියර් එක අරන් ස්කේල් එක අඩු කරනවා. අඩු කරලා ඔන්න ඔය විදියට යනවා. right මට දැන් මේක කරගන්න ඕන දේ තමයි මේ බොක්ස් එක මෙන්න මේ ස්පියර් එකේ යට කෑල්ලෙන් කට් කරන එක. ඉතින් මේකට ගොඩක් ලේසි වැඩක් තියෙනවා කරන්න. අපිට පුළුවන් ඒකට Blender වල තියෙනවා default add-on එකක්. මෙන්න මේ Bool Tool කියලා. මම මෙතන මේක type කරලා තියෙන නිසා තමයි ඔයගොල්ලන්ට ඒක පේන්නේ. නැත්නම් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඔයගොල්ලෝ add-on එකට ඇවිල්ලා මේකේ මෙන්න මේ විදිහට Bool Tool කියන එක press කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට. ඒතර මේ add-on එක enable වෙනවා. දැන් ඔයගොල්ලන්ට මොකුත් වෙනසක් පේන්නේ නැති වෙයි. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් මේ ඔබ්ජෙක්ට් දෙක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා මෙන්න මෙතන තියෙන පැනල් එකෙන් මෙන්න මෙතන තියෙනවා Bool Tool කියලා ඔප්ෂන් එකක්. ඒකෙන් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ඔප්ෂන් එක තෝරන්න පුළුවන්. right මම මෙතනින් මෙන්න මේ difference කියන එක සිලෙක්ට් කරාම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට කට් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට ආයෙ මොකද change එකක් කරන්න බෑ. මෙතන මේ මෙන්න මේ වගේ තියෙන මේ මෙතන තියෙන section එකෙන් ඔයා මේ ඔප්ෂන් එක තේරුවොත් ආයෙ මොකද වෙනස්කම් කරන්න බෑ. හැබැයි ඔයා මෙතන තියෙන එකෙන් තේරුවොත් ඔයාට පුළුවන් ආය අවශ්‍ය කරන ප්‍රමාණයට චේන්ජ් කරගන්න මේ බොක්ස් එකේ මෙන්න මේ විදිහට මේ right ඉතින් ඒක නිසා ඔයා එක සැරේටම මෙතනින් auto boolean කියන එක ඔප්ෂන් එක පාවිච්චි කරන්න නැතුව මෙතන brush boolean කියන එක පාවිච්චි කරන්න. එතකොට ඔයාට පුළුවන් මේ විදිහට චේන්ජ් එකක් වුණත් අවශ්‍ය ප්‍රමාණයට කරගන්න. right ඊට පස්සේ ඔයා add-ons වලට යන්න. right ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතනම මේක apply brush කියන එක දෙන්න. එතකොට මේක apply වෙනවා. right ඊට පස්සේ ඔයාලට මේ box එක delete කරලා දාන්න පුළුවන්. දැන් මෙන්න මෙතනින් ඕගොල්ලන්ට සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ගේ mesh එක මොන වගේද තියෙන්නේ කියලා edit mode එකට ගියාට පස්සේ. ඉතින් මේකේ topology ඕගොල්ලෝ හදා ගන්න වෙනවා අනිවාර්යෙන්. මේ දැන් මේ විදිහට තිබ්බට අපිට මේක පාවිච්චි කරන්න අමාරුයි සමහර වෙලාවට. මොකද මේක හරියට UV කරන්න එහෙම ගියාම ප්‍රශ්න වෙන්න පුළුවන්. නමුත් මේ තියෙන විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මීට වඩා මේ බොක්ස් එකේ සබ්ඩිවිෂන් කවුන්ට් එක එහෙම ඕගොල්ලන්ට වැඩි කරගන්න ඕන නම් ඒවා හරියට හදා ගන්න ඕනේ. right ඉතින් අපි බලමු තව එකක් මේ විදිහට මේ ඔබ්ජෙක්ට් එකටම මේකෙන් සිලින්ඩර් එකක් ගන්නවා. right ඒක මෙන්න මේ විදිහට ඉතින් කියන්න පුළුවන්. duplicate එකක් අරගෙන මම ඉතින් මෙන්න මේ කොටස එකකින් තියා. right ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන අවශ්‍ය කරන ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරා. මම සිලෙක්ට් කරා difference එක දුන්න. right right ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ Bool Tool කියන එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ තව ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඒ ඔප්ෂන්ස් උත් ඔයා try කරලා බලන්න. ඔයගොල්ලන්ගේ මොඩලින් process එකේ ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන් මේ tool එක පාවිච්චි කරලා වැඩ කරා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. වීඩියෝ එක හොඳයි නම් ඔයාට පුළුවන් like කරන්න, ඒ වගේම share කරන්න කාට හරි තවත් කෙනෙක්ට බලන්න. right